මොහොතින් මොහොත වෙනස් වෙන තාක්ෂණය ගැන හොන ඔයා ඔන්න අදත් පිළිගන්නවා TechiQ LK අපේ YouTube channel එකට. ඉතින් අද අපි බලමු WhatsApp වල කිසිම app එකක් install කරගන්න නැතුව මෙන්න මේ විදියට මෙතන attachment ලකුණ උඩ click කරලා මෙන්න මේ sticker කියන එක උඩ click කරලා මෙන්න මේ විදියට අපිට ඕන sticker අපිට ඕන photo එක දාලා WhatsApp වලින්ම කැමති විදියට sticker හදලා අපේ යාළුවන්ට යවන්න පුළුවන් සුපිරි ක්‍රමයක් ගැන. ඉතින් රැඳී සිටින මේ ක්‍රමය දැනගන්න අපේ වීඩියෝ එක අවසාන තප්පරයේ තෙක් එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් දෙයක් කියන්න ඕන. ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification bell icon එකත් enable කරගන්න අමතක කරන්න එපා. හොඳයි. ඉතින් මේ WhatsApp වලින්ම කිසිම app එකක් install නොකර මෙන්න මෙතන attachment ලකුණු උඩ click කරලා මෙන්න මේ sticker කියන option එක පෙන්වන්නේ WhatsApp web එකෙන් log වෙන අයට විතරයි. ඒ කියන්නේ මේ feature එක තාම WhatsApp app එකටවත් WhatsApp software එකටවත් තාම මේ feature එක හම්බෙලා නැහැ. මේක හම්බෙලා තියෙන්නේ අපේ web browser එකෙන් ගිහින් WhatsApp web කියන website එකට ගිහින් log වෙලා chat කරන තාම හම්බෙලා තියෙන. ඒ කියන්නේ WhatsApp web කියන platform එකට විතරයි මේ feature එක හම්බෙලා තියෙන්නේ. ඉතින් මෙතනත් ගොඩක් කට්ටිය ඇති WhatsApp web එකට log වෙන්න දන්නේ නැති කට්ටිය. ඉතින් අපි ඉස්සරහට කතා කරනවා WhatsApp web එකට කොහොමද log වෙන්නේ කියලා. ඉතින් මේ feature එක ආවේ හරියටම නොවැම්බර් මාසේ 27 වෙනිදා. ඉතින් මේ feature එක තාම develop කරන ගමන් ඉන්නේ WhatsApp ආයතනයේ. ඉතින් ළඟදිම කියන්නේ ලබන මාසේ වගේ මේ feature එක අපේ app එකට WhatsApp app එකටත් හම්බ වෙනවා. ඒ වගේම WhatsApp software එකටත් හම්බ වෙනවා. ඉතින් එතකන් ඔයාලට ඉවසන්න වෙනවා WhatsApp app වලින් chat කරන කට්ටියට. ඉතින් ඔයාලට PC එකක් laptop එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඔයාගේ phone එක WhatsApp web වලට ගිහින් web එකට connect කරලා chat කරන්න. chat කරනකොට මේ feature එක ඔයාලට හම්බ වෙනවා. දැන් එහෙනම් අපි බලමු WhatsApp web එකට අපේ phone එකේ තියෙන WhatsApp account එක connect කරලා phone එක පැත්තකින් තියලා WhatsApp web එකෙන් chat කරන විදිය ගැන. හොඳයි. ඉතින් දැන් ඔයාලට වම් අත පැත්තේ අපේ වීඩියෝ එකේ අපේ WhatsApp app එක පෙන්නයි. ඉතින් ඔයාලා ඒ WhatsApp app එකේ මෙන්න මෙතන තියෙනවා උඩ තිත් තුනක්. අන්නේ තිත් තුන උඩ එකපාරක් touch කරන්න. ඉතින් එතන touch කරාට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් linked device කියලා option එකක්. අන්න ඒක උඩ touch කරන්න. touch කරාට පස්සේ මෙතන අපිට කොළ පාට බටන් එකක් බලා ගන්න පුළුවන් link a device කියලා. අන්න ඒක උඩ touch කරන්න කලින් ඔයාලා ඔයාගේ web browser එකට යන්න ඕන. ඔයාලගේ laptop එක on කරගෙන එහෙම නැත්නම් desktop එකේ internet connect කරගෙන ඔයාලා මෙතන search කරන්න ඕන. ඔයාලගේ web browser එකට ගිහිල්ලා WhatsApp web කියලා ඔයාලා type කරගන්න ඕන. මම මේ විදිහට WhatsApp web කියලා මගේ web browser එකේ type කරගෙන මම මගේ enter key එක ඔබලා මම මේක search කරගන්නවා. search කරගත්තට පස්සේ ඔන්න අපිට බලා ගන්න පුළුවන් WhatsApp web කියලා උඩින්ම පෙන්නනවා වෙබ්සයිට් එකක්. අන්න ඒකට log වෙන්න. log වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන barcode එකක් එක්ක මෙන්න මේ වගේ interface එකක්. හරි. දැන් ඔයාලා linked device කියන මෙන්න මේ ඔයාගේ phone screen එකේ තියෙන මෙන්න මේ කොළ පාට බටන් එක ඔබන්න ඕන. ඉතින් මම මෙතන link a device කියන කොළ පාට බටන් එක ඔබනවා. ඉතින් ඔයාලා fingerprint දාගෙන ඉන්නවා නම් ඒ fingerprint එක තියන්න. මොකද එතන security option එකක් තියෙන නිසා. දැන් ඔයාලට පෙන්වනවා ඇති මෙතන පොඩි කොට්ටක්. ඒ කොට්ටේ අපිට පෙන්වන්නේ කැමරා එකෙන් තමයි අපිට එතන පෙන්වන්නේ. ඉතින් ඔයාලා කරන්න ඕන අන්න ඒ පොඩි කොට්ටෙන් මෙන්න මේ barcode එක scan කරන එක. ඉතින් barcode එක scan කරලා ඉවර වෙච්ච සැනින්ම ඔයාලට ඔයාලගේ chat app එකේ තියෙන chat list ඔක්කොම ඔයාලගේ laptop එකේ එහෙම නැත්නම් ඔයාලගේ desktop එකේ බලා ගන්න පුළුවන්. හොඳයි. දැන් ඉතින් කලින් කිව්වා වගේ අපිට අපේ sticker එක යවන feature එක ගැන තමයි දැන් අපිට දැනගන්න තියෙන්නේ. ඉතින් ගොඩක් කට්ටිය දැනටමත් දන්නවා ඇති WhatsApp web එකට log වෙන විදිය ගැන. ඉතින් නොදන්න කට්ටියටත් එක්ක තමයි මම මේක කිව්වේ. ඉතින් මම time stamp එකක් දාලා ඇති. ඔයාලට එතනින් පුළුවන් skip කරලා මේ feature එක කෙලින්ම බලා ගන්න. හොඳයි. ඉතින් මෙතන TechiQ LK කියන මගේ account එකට මම තෝරගන්නවා. තෝරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන attachment icon එකක්. ඒ කියන්නේ
පොඩි ෆයිල් ක්ලිප් එකක් වගේ අයිකන් එකක් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. අන්න ඒ අයිකන් එක උඩ ඔයාලා ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපිට WhatsApp app එකේ තියෙන වගේම මේ වගේ ෆීචර් ටික. අන්න එතන ඔයාලට අලුතින්ම බලා ගන්න පුළුවන් මෙන්න මෙතන දම් පාටට වගේ ස්ටිකර් කියලා පොඩි අයිකන්. අන්න ඒ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට පෙන්නනවා මේ වගේ පොඩි බොක්ස් එකක්, පොඩි පැනල් එකක්. අන්න එතෙද්දි ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ ස්ටිකර් එකට ඕන ෆොටෝ එක මෙතනින් තෝරන්න. ඉතින් මම මෙතෙද්දි විනීලාගේ ෆොටෝ එකක් ඩවුන්ලෝඩ් කරගෙන ඉන්නවා. මම අන්න ඒ ෆොටෝ එක මම මෙතෙද්දි තෝරගන්නවා. තෝරගෙන මම ඕපන් කරනවා. ඕපන් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ වින්ඩෝ එකක්. ඉතින් අපි කලින් මේ වගේ ස්ටිකර් හදන්න යූස් කරේ WhatsApp ස්ටිකර්ස් වගේ පොඩි apps නේ. ඉතින් ඒවා ගොඩක් third party app. ඒවෙන් එන ransomware වගේ වෛරස් අපේ ෆෝන් එකට ගොඩක් හානි කර වෛරස්. ඉතින් අපේ data privacy එකටත් පොඩි රිස්කි එකක් තියෙනවා ඒ වගේ app අපි යූස් කරන එක. ඉතින් ඒකට පිළියමක් වශයෙන් තමයි මේ ෆීචර් එක දැන් WhatsApp ලා හඳුන්වා දෙන්නේ. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අන්න ඒ app වගේ ඔයාලගේ ස්ටිකර් edit කරන menu එක. ඉතින් ඔයාලට මෙන්න මෙතනට මෙන්න මේ බෝලේ වගේ අයිකන් එකට ගාවට ගිහින් මේකේ ස්කේල් එක වැඩි කරගන්න පුළුවන් මෙන්න මේ විදියට. ඉතින් මට ඕන විදියට මම මේකේ ස්කේල් එක වැඩි කරගත්තා. ඉතින් ඔයාලට පුළුවන් මේක මෙන්න මෙතන කතුර අයිකන් එක සිලෙක්ට් කරලා වගේ ෆොටෝ එකට ඕන ටික විතරක් සිලෙක්ට් කරගන්න. ඉතින් මම මේ විදියට මට ඕන ටික විතර මම මේ විදියට සිලෙක්ට් කරගන්නවා. සිලෙක්ට් කරාට පස්සේ අපිට අපි සිලෙක්ට් කරපු ටික විතරක් මෙතෙද්දි පෙන්නනවා. ඉතින් එතෙද්දි සුදු පාට බෝඩර් එකක් වැටිලා කියලා අපිට බලා ගන්න පුළුවන් මෙතන. ඉතින් මම ඒකත් කලින් විදියටම ස්කේල් කරගන්නවා මට ඕන විදියට. හරි. ඊට පස්සේ මෙතන ඉමෝජි අයිකන් එකෙන් අපිට කැමති ඉමෝජි එකක් මෙතෙද්දි සිලෙක්ට් කරගන්න පුළුවන්. WhatsApp ලා ඩිෆෝල්ට් දෙන ගොඩක් ඉමෝජි මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මම ඒ වගේ ඉමෝජි එකකුත් ගන්නම් ඔයාලට පෙන්නන්නත් එක්ක. මම මෙතෙන්ට ඒ වගේ ඉමෝජි එකක් අරගෙන මම මෙහෙම පැත්තකට කරලා මේක මෙතනින් ඩිසයින් කරගන්නවා. ඊට පස්සේ අපිට අපි ගාව තියෙන ස්ටිකර්ස් තියෙනවා නම් අපි මෙතෙන්ට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒකට කරන්න තියෙන ඉමෝජි එකේ පස්සේ තියෙන මෙන්න මේ අයිකන් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙතන අපි ගාව තියෙන දැනට තියෙන ඉමෝජි ටික පෙන්නනවා. ඉතින් මම දැනට එයින් ඉමෝජි එකකුත් මේ විදිහට දාගන්නම්. දාගෙන මෙන්න මෙතෙන්ට වගේ පොසිෂන් කරලා තියාගන්න. ඔයාලට පෙන්නන්න. ඉතින් මේක එච්චර ලස්සන නම් වෙන එකක් නැහැ. හරි. ඊට පස්සේ අපිට ඕන වචනයක් දාගන්න ඕනේ නම් මෙන්න මෙතන තියෙන T අකුර උඩ ඔයාලා ක්ලික් කරගන්න ඕන. ක්ලික් කරාට පස්සේ මේ වගේ පැනල් එකක් මේ වගේ බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මං ගාව හෙලකුරු කියන එක්ස්ටෙන්ෂන් එක තියෙනවා. හෙලකුරු ඩෙස්ක්ටොප් වල සිංහල ටයිප් කරගන්න පුළුවන් යුනිකෝඩ් software එක. ඉතින් මම ඒක ඩවුන්ලෝඩ් කරන්න link එක description එකේ දාලා තියන්නම්. ඉතින් මම හෙලකුරු වලට මගේ කම්පියුටර් ලැන්ග්වේජ් එක මේ විදිහට මාරු කරගන්නවා. මාරු කරගෙන මම මෙතෙට මෙන්න මේ වගේ විනීලාගේ ආතල්. ඉතින් ඒකත් ඔයාලට කැමති විදියට පොසිෂන් කරන්න පුළුවන් මේ විදියට. ඉතින් ඔයාලා කැමති තැනකට ඒක පොසිෂන් කරන්න පුළුවන්. ඉතින් ඒක මෙන්න මේ නිල් පාට බොත්තම ඔබලා මෙතන තියෙන අපිට ඕන විදියට ස්කේල් කරන්න පුළුවන්. ඒ වගේම මෙතන උඩ තියෙන නිල් පාට බටන් එක ඔබලා රොටේට් කරන්න පුළුවන් අපිට මේ ටෙක්ස්ට් එක. හොඳයි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන කලර් ටික. ඒ වගේ මෙතන ඊතලයකුත් බලා ගන්න පුළුවන්. ඒ ඊතලේ ක්ලික් කරාට පස්සේ ගොඩක් කලර්ස් ටිකක් පේනවා හරියට Photoshop වගේ. ඉතින් මෙතෙදි ඔයාලට කැමති කලර්ස් ටිකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ සිලෙක්ට් කරන කලර් එකට අනුව අපේ ටෙක්ස්ට් එකේ ඒ කියන්නේ අපේ වචනේ කලර් එකත් වෙනස් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. හොඳයි. මම මේ විදිහට මගේ ටෙක්ස්ට් එක මම මේ විදිහට පොසිෂන් කරගන්නවා. හරි. ඊට පස්සේ මෙන්න මෙතන පැන්සල් මාක් එක ක්ලික් කරාට පස්සේ ඉතින් එහෙම පොසිෂන් කරගත්තට පස්සේ ඔයාලා මෙතන ඩන් දුන්නාට පස්සේ ඊළඟ අයිකන් එක ගාවට ගිහින් අපිට ඕන විදිහට එඩිට් කරගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා පේන්ට් කියලා පැන්සල් වගේ අයිකන් එකක්. අන්න ඒ අයිකන් එක උඩ මම එකපාරට ක්ලික් කරගන්නවා. ක්ලික් කරාට පස්සේ අපිට මෙතන අපේ මවුස් එකෙන් කැමති අකුරක් වචනයක් වගේ එකක් ටයිප් කරගන්න පුළුවන්. නිකන් පේන්ට් එකක් වගේ එකක් දාගන්න පුළුවන් අපිට කැමති විදිහට. ඉතින් ඔයා ගාව ලයිට් පෙන් එකක් තියෙනවා නම් මේක සුපිරියටම කරන්න පුළුවන්. හොඳයි. ඒ වගේ මෙතන තියෙනවා ඊතලයක් වගේ අයිකන් එකක්. ඒක තමයි අපේ undo බටන් එක. ඉතින් ඒ undo බටන් එක ක්ලික් කරාට පස්සේ අපි වැරදිලා මොනවා හරි වුණොත් අන්න ඒක undo කරගන්න පුළුවන්. හරි. ඒ වගේ මෙතන තියෙන crop කරගන්න
icon එක. ඉතින් ඒකෙන් අපිට ඕන විදියට අපේ ෆොටෝ එක crop කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදියට මගේ ෆොටෝ එක crop කරලා මෙන්න මෙතන තියෙන done බටන් එක උඩ ක්ලික් කරනවා. ඉතින් මම මෙතන charter කියලා හිතන ඒවා මම delete කරගන්නවා. delete කරගන්න ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ ෆොටෝ එක උඩ ක්ලික් කරාට පස්සේ මෙතන තියෙනවා බින් මාක් එකක්. ඒ කියන්නේ කුණුබක් කියක් වගේ icon එකක් බලා ගන්න පුළුවන්. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ අපි ඒ select කරගත්ත අපිට ඕන නැති photos stickers වගේ ඒවා අන්න එතන ක්ලික් කරලා delete කරගන්න පුළුවන්. හරි. දැන් මම මගේ sticker එක මට ඕන විදියට හදාගෙන ඉවරයි. දැන් මම කරන්නේ මෙන්න මෙතන තියෙන කොළ පාට send button එක උඩ ක්ලික් කරලා මේ sticker එක යවනවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් අපේ sticker එක යවන්න ඕන කෙනාට මේ විදියට ගිහිල්ලා තියෙනවා. හොඳයි. ඉතින් ඔයාලට මේ යවන ඔයාලා හදන මේ ස්ටිකර් ආයෙත් භාවිතා කරන්න ඕන නම් ආයෙත් chat කරද්දී ඕන නම් ඔයාලට පුළුවන් ස්ටිකර් icon එක උඩ ක්ලික් කරලා අපි වෙනිදාට ස්ටිකර් ගන්න මෙන්න මේ icon එක උඩ ක්ලික් කරලා ඔයාලා හදපු මේ තියෙන මං කලින් හදපු දෙකක් අන්න ඒ විදියට මේ කලින් හදපු ස්ටිකර් මෙතන පෙන්නනවා. ඉතින් දැන් හදපු ස්ටිකර් එක පෙන්නන්න ටිකක් වෙලා යනවා. ඉතින් විනාඩි 2කින් විනාඩි 5කින් විතර ඒ ස්ටිකර් එකත් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේ ස්ටිකර් දෙකම මං කලින් හදපු ස්ටිකර් දෙකක්. මේ විදිහටම මේ ස්ටිකර් දෙකක් හැදුවේ. මේ තියෙන අන්නේ ස්ටිකර් දෙක. දැන් ඔයාලා දන්නවා කිසිම ඇප් එකක් යූස් කරන්නේ නැතුව WhatsApp ස්ටිකර් එකක් හදන විදිය ගැන. ඉතින් අපි බලාපොරොත්තු වෙමු ළඟදීම මේ ෆීචර් එක මේ WhatsApp වලින්ම ස්ටිකර් හදලා යවන්න පුළුවන් මේ සුපිරි ෆීචර් එක WhatsApp app එකටයි WhatsApp software එකටයි ළඟදීම හම්බෙන්නේ කියලා. ඉතින් මේ මාසෙම හම්බෙන්නත් පුළුවන්. ලබන මාසෙත් ඒ අප්ඩේට් එකෙන් එන්න පුළුවන්. ඉතින් ඒ ෆීචර් එක හම්බෙච්ච ගමන් මේ අප්ඩේට් එක ආපු ගමන්ම මම ඔයාලට මේ විදිහටම අලුත් වීඩියෝ එකකින් ඔයාලව දැනුවත් කරනවා. එහෙනම් ඉතින් මේ වගේ අලුත්ම අප්ඩේට් ගැන දැනගන්න ඕන දැම්ම channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක උඩ click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් සියලු දෙනාටම සුබ දවසක්. good luck.